ඉතින් ගුඩ් මෝර්නිං ඔයාලා හැමෝටම. ඉතින් අපි එදා හදපු වගේම තව ලස්සන හෙයාර් බෑන්ඩ් එකක් මං හැදුවා. මේක නම් මං කලින් හදලා තියෙන එකක්. පොඩ්ඩක් ඩිසයින් එක වෙනස් කරපු එක විතරයි කරේ. ඉතින් මං හිතනවා මේ හෙයාර් බෑන්ඩ් එකත් ලස්සනයි කියලා චූටි බබාලට. එයාලා හරි ආසයි කලර්ෆුල් හෙයාර් බෑන්ඩ් පාවිච්චි කරන්න. ඉතින් ඒ නිසා තමයි මං කලර්ෆුල් බලලා අර ඒ විදියට මේ හෙයාර් බෑන්ඩ් හදන්නේ. ඉතින් මේක කලර්ස් දෙකක් මැච් කරලා හැදුවේ. ඉතින් බලන්න මේකත් ඔයාලට ලස්සනයිද කියලා. ලස්සන නම් ඉතින් අපේ ලක්ෂ්මී ක්‍රියේෂන් එකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න මට ඉක්මනටම. ඔයාලටත් මේ වගේ ලස්සන හෙයාර් බෑන්ඩ් ඕන නම්. ඉතින් බලන්න මේ හෙයාර් බෑන්ඩ් එක මේ තියෙන්නේ මේ කලර්ස් දෙකක් මික්ස් කරලා මං හදපු අනිත් හෙයාර් බෑන්ඩ් එක. මේක මම කලින් හැදුවේ තනි කලර් එකෙන්. මේ සැරේ මට හිතුණා මේක කලර්ස් දෙකක් දාලා හැදුවා නම් ලස්සනයි කියලා චූටි බබාලට. ඉතින් අවුරුදු උත්සවත් තියෙනවා. තව ඉස්සරහට තව තව ෆන්ක්ෂන් වලට වගේම වෙසක් දිනයට වගේම එක එක උත්සව වලට මේවා ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මං හිතනවා මේක වෙඩින් එකකට වුණත් ළමයෙකුට දාගෙන යන්න ලස්සනයි කියලා. ඉතින් මේ බලන්න මේකත් ලස්සනයි නම් ඉක්මනටම ඕඩර් එකක් දාන්න. ඉතින් මං ආසම මෙන්න මේ වගේ ලස්සන ලස්සන දේවල් කරන්න. ඉතින් ඔයාලා කැමති නම් මේ ලස්සන දේවල් වලට ඇත්තටම මේක ලස්සන නම් මට මැසේජ් එකක් දාන්න ලක්ෂ්මී ක්‍රියේෂන් එකට. බයි බයි..